වර්ණීස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් රසවත් බොක්ස් පරාට එකක් හදාගන්න විදිහ. ඉතින් මේක අපිට උදේ කෑමට රෑ කෑමට ගොඩක් පහසුවෙන් ගොඩක් රසට ඒ වගේම ගොඩක් අඩු වේදමකින් හදාගන්න පුළුවන්. ඒ වගේම මේක හදන්න පිටි අනන්න වද වෙන්න ඕනෙත් නෑ. ඒ නිසා හැමෝටම ගොඩක් පහසු වෙයි. ඉතින් අපි බලමු මේ පහසු රසවත් පරාට එක හදන්නේ කොහොමද කියලා. මම මුලින්ම යන්නේ මේකේ පිරවුම හදාගන්න. ඒකට මේ වගේ භාජනයක් ලිපෙන් තියලා පොල් තෙල් මේසෙන්දි එකක් වගේ දානවා. ඊළඟට මම මෙතන අරගෙන තියෙනවා ලුණු, අමු මිරිස්, කරපිංචා, ඒ වගේම ලුණු ගහක් ලියාගෙන. තෙල් එක රත් වුණාට පස්සේ මම මුලින්ම ලුණු සහ අමු මිරිස් ටික දානවා. දාලා ටික වෙලාවක් තෙලෙන් බැදෙන්න ඉඩ හරිනවා මේ විදිහට. ඊළඟට මම කරපිංචා ටික එකතු කරනවා. ඊළඟට මම කොටාගත්ත එනසල් 3ක්, කරාබු නැටි 2ක් සහ කුරුඳු පොත්තක් තෙලට එකතු කරනවා. දැන් මේ ටික හොඳින් ටෙම්පරාදු වෙන්න ඉඩ හරින්න. ඒ අතර මම මේකට ගම්මිරිස් කුඩු තෙහෙන්දි භාගයක් එකතු කරනවා, කැරි මිරිස් කුඩු තෙහෙන්දි එකක් එකතු කරනවා. ඒත් එක මිරිස් කුඩු තෙහෙන්දි භාගයක්, කරි පවුඩර් තෙහෙන්දි භාගයක් සහ කහ කුඩු තෙහෙන්දි 8න් එකක් එකතු කරනවා. දැන් මේ ඔක්කොම මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. ඉතින් වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහා තියෙන ඉන්ෆෝ බොක්ස් එකේ තියෙනවා. එතනින් රෙසිපි එක ගන්න. මේ ටික හොඳින් ටෙම්පරාදු වුණාට පස්සේ මම මෙතන ටින් මාළු ග්‍රෑම් 100ක් අරගෙන තියෙනවා. ඒක දැන් දාගන්නවා මේකට. ටින් මාළු ටික ටෙම්පරාදුවට දාලා මේ විදිහට හොඳින් පොඩි කරගන්න හැන්දෙන්. ඉතින් මේ අදනම් ඔයාලට මගේ වීඩියෝ එකක් බලන්න ඔයගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත් වැදගත් videos miss නොවී නරඹන්න පුළුවන්. ඊළඟට මම මේ ටින් මාළු එකට ලුණු එකතු කරනවා. ඉතින් ඒක ඔයාලගේ රසය අනුව එකතු කරන්න. ඒත් එක මෙතන මම අරගෙන තියෙනවා හොඳින් තඹගත් අල ග්‍රෑම් 200ක්. මම දැන් ඒක ටින් මාළු මිශ්‍රණයට දානවා. ඊළඟට අල ටිකත් පොඩි කරමින් හොඳින් මිශ්‍ර කරගන්න ටින් මාළු එකට. හොඳින් පොඩි කරගත්ත අල සහ ටින් මාළු මේ විදිහට එකට මිශ්‍ර කරගෙන ඊළඟට මම මේකට කපාගත්ත ලුණු කොළ ටික එකතු කරනවා. ලුණු කොළ ටින් මාළු වලට මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්න. මේ විදිහට අපි පිරවම ලෑස්ති. මම දැන් මේක බාලා පැත්තකින් තියලා රොටි එක හදාගන්න යන්නේ. රොටි එක හදන්න මම මෙතන පිටි ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. ඒක මේ වගේ ලොකු මික්සින් බෝල් එකකට දානවා. ඊළඟට මම මේකට පොඩි බිත්තර එකක් එකතු කරනවා. ඉතින් බිත්තර කන්න නැති කෙනෙකුට බිත්තර එකතු නොකර ඉන්න පුළුවන්. ඒත් එක්කම ලුණු තෙහෙන්දි එකකුත් එකතු කරනවා. එකතු කරලා මේ ඔක්කොම හොඳින් මිශ්‍ර කරගන්නවා මේ විදිහට. ඉතින් අපිට මේ රොටි එකට පිටි අනන්න වද වෙන්න ඕනේ නැහැ. මේ විදිහට ගොඩක් පහසුවෙන් පිටි මිශ්‍රණය හදාගන්න පුළුවන්. ඊළඟට අපිට ඕනේ වෙනවා වතුර කෝප්ප එකක්. මම ඒක ටිකෙන් ටික දාමමින් පිටි එක හොඳින් අනා ගන්නවා. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන වතුර ප්‍රමාණය චුට්ටක් එහා මෙහා වෙන්න පුළුවන්. ඒ කියන්නේ මේ සැඳ එකක් දෙකක් අඩු වැඩි වෙන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ පදම් බලලා අවශ්‍ය මට්ටමට එකතු කරන්න. අපි පරාට බැටර් එක මෙන්න මේ වගේ වැක්කෙන්න පදමක් තියෙන්න ඕනේ. ඊළඟට මම මේක මේ විදිහට හොඳින් පෙරා ගන්නවා. පිටි කැට තියෙනවා නම් ඉවත් කරගන්න. දැන් අපි පරාට බැටර් එක ලෑස්ති. මම දැන් යන්නේ පරාට ටික හදාගන්න. මේ විදිහට මම පෑන් එකක් ලිපෙන් තියලා යාන්ත්‍රයෙන් රත් කරගෙන තියෙන්නේ. ඊළඟට පරාට බැටර් එකකින් කෝප භාගයක් වගේ දාලා මේ විදිහට හොඳින් ස්ප්‍රෙඩ් කරගන්නවා. ඉතින් මේ වෙලාවේදී භාජනය ගොඩක් රත්ලා තිබුණ මේ වගේ හොඳින් ස්ප්‍රෙඩ් කරගන්න බැරි වෙනවා. දැන් මේ පරාට එක මධ්‍යම ප්‍රමාණය ගින්දරේ හොඳින් පුච්ච ගන්න ඕනේ. පරාට එකේ මතු පිට මේ වගේ හොඳ වියලි ගතියට ආවට පස්සේ මම ඒක මේ විදිහට ගලවලා ඉවත් කරගන්නවා. මේක ගලවද්දී ගොඩක් පරිස්සමෙන් ගලවන්න ඉරෙන්න පුළුවන්. ඊළඟට පරාට එකේ යට තිබ්බ පිච්චිච්ච පැත්ත උඩ පැත්තට හිටින්න මෙන්න මේ වගේ තැනකින් තියාගන්න. ඊළඟට මම පරාට එකේ මැද්දට හදාගත්ත ෆිලින් එක මේ විදිහට තියාගන්නවා. ටිකක් වැඩිපුර තියාගන්න. තේලා මේ විදිහට කොටු හැඩයට හදාගන්න. ඊළඟට මම ෆිලින් එක උඩින් මේ වගේ හීනෙට කපාගත්ත ගෝවා කොළ ටිකක් තියාගන්නවා. ඉතින් මේ සලාද වලට ගන්න ගෝවා විශේෂයක්. ඊළඟට මම මේක උඩින් තක්කාලි සෝස් ටිකක් ඒ වගේම මෙයොනිස් ටිකක් දාගන්නවා. ඔයාලට මෙතන ගෝවා වෙනුවට සලාද කොළ ටිකක්, අයිස්බර්ග් ලෙටස් ටිකක් මොනවා හරි ටිකක් තියාගන්න පුළුවන්. ඊළඟට මම මේක උඩින් චීස් පෙත්තකුත් තියාගත්තා. තියාගෙන මේ විදිහට මේක කොටු හැඩයට නවා ගන්නවා. ඉතින් ඔයාලට චීස් නැත්නම් චීස් තියන්න නැතුව ඉන්න පුළුවන්. එහෙම වුණොත් මේ දාර දිගෑරෙන එක වලක ගන්න. හදාගත්ත පරාට බැටර් එකෙන් චුට්ටක් දාරවල ගාලා සීල් කරන්න. මෙන්න මේ විදිහට ලස්සන කොටු හැඩයට නවා ගන්න. ඊළඟට අපි මේ පරාට එක ආයෙත් හොඳින් පුච්ච ගන්න ඕනේ. මේ වෙලාවෙදී නම් ලිපේ ගින්ද ටිකක් වැඩිපුර තිබ්බට කමක් නැහැ. මේ විදිහට දෙපැත්ත හරවමින් හොඳින් පුච්ච ගන්න. මෙන්න මේ විදිහට හරවමින් වටේ දාරත් හොඳින් පුච්ච ගන්න. පරාට එක හොඳින් පිච්චුණාට පස්සේ මම මේ විදිහට ලිපෙන් ඉවත් කර ගන්නවා.
ඉතින් මෙතන මම ඒ විදිහට හදාගත්ත රසම රස බොක්ස් පරාට ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටකට පෙනුමකට තියෙනවා කියලා. ඒ වගේම තමයි මේක ගොඩාක් ලොකුයි. සාමාන්‍යයෙන් එකක් කෑවොත් එක්කෙනෙක්ට හොඳට බඩ පිරෙනවා. ඔයාලට පේනදී එකක් කොච්චර ලොකුයිද කියලා. ඒ වගේම තමයි ඇතුලේ චීස්, සෝස් මේ හැමදේම පිරලා තියෙන නිසා හරිම රසවත් මේක. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ රෙසිපි එක try කරලා බලන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.